හැමෝම නැග්ග නේද? හැමෝම නැග්ග නේද? අපි දැන් යනවා, අපි දැන් යනවා. හැමෝම නගින්න, හැමෝම නගින්න. නැග්ග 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 නේද? නැග්ග නේද? හැමෝම නැග්ග නේද? අපි යනවා. කොන්දොස්තර මල්ලි හැමෝම නැග්ග නේද? අපි යනවා එහෙනම්. හරි ගැම්මෙන් යනවා. ගැම්මෙන් යමු. අපේ හැප්පුණෝ. අයියෝ ඩ්‍රයිවර් අයියේ, කෙලින් යමුකෝ. ගත්තු ගමන් වාහනේ හප්පන්න නැතුව. හරි හරි මල්ලි, ඉතින් දන්නේ නැද්ද පොඩ පොඩ හැප්පෙනවා ඉතින් අපි කෙලින් යමු ගැම්මට යමු. හරි බං. හරි ඉතින් hello friends, welcome back to another gameplay videos. කියලා පිළිගන්නවා. අද අපි ගෙනයන්නේ driving simulator Sri Lanka. හරි බං, ඉතින් අද අපි clean the beach යන්න තමයි යන්නේ ගැම්මෙන්. හරි ගැම්මක් තමයි. මාමේ මට බස් එක පදින්න යන්න පුළුවන්ද? මටත් පදින්න ඕනේ. ඒ කොන්දා මූ මොකද්ද බං මේ කියන්නේ මට තේරෙන්නේ නෑ පොඩ්ඩක් බලපන්කෝ මොකද්ද කියන්නේ කියලා මේ. මොකද්ද පුතේ වාට වෙන්න ඕනේ? නෑ මාමේ මට බස් එක ටික පදින්න පුළුවන්ද? මට බස් එක පදින්න ආසයි අනේ. ඒ ඩ්‍රයිවර් මෙන්න මූ බස් එක පදින්න කියන පොඩි එකා. මේ ඌ ඉල්ලන බස් එක පදින්න ආසයි ඌට බස් එක පදින්න දෙන්න කියනවා. ඈ ඌට බස් එක දෙන්න? ආ පොඩ්ඩ එන්න කිව්වම පොඩ්ඩක් බලන්න. මාමේ මම ආවා. ඇයි මට එන්න කිව්වේ? පුතේ බස් එක පදින්න ඉල්ලුවා කියලා ඇහුණා මට ඇත්තද? පුතා ලයිසන් එහෙම තියෙනවද? මොනවාද මාමේ ලයිසන් කියන්නේ? ඈ බං තෝ ලයිසන් වත් දන්නේ නැතුවද යකෝ මේ වාහනේ පදින්න කියන්නේ පලයන් යන්න මෙතනින්. නෑ නෑ මං බස් එක පැදලම යන්නේ. ඇයි නං ඇයි මං හරවනවා. අයියෝ මං හරවනවා මං හරවනවා. අයියෝ පොඩි එකෝ මොකද්ද යකෝ ඒ කරේ? අයියෝ යකෝ මෙන්න මෝ බස් හප්පනවා. අම්මට සිරි හැප්පුණා නේද? ඒ ලෑල්ලට පාකල යන්න ඕනේ මූ හැප්පුවා නේද එතන ඉන්න සෙට් එකම. අයියෝ ඉවරයි ඉවරයි. ටක් ගාලා පලයන් පොඩි එකා කොන්ද මුව ගනින්කෝ එහාට කොන්දෝ. පලයන් පොඩි එකා එහාට මගෙන් මැරුන් නොකා. එතකොට මෙතන ලයිසන් උත් නෑ මගුලක් ගහන්න පොඩි එකා පලයන්. අම්මේ මුන් දෙන්න මට බැන්න අම්මේ අම්මේ අම්මේ. ඇයි ඇයි පුතේ මොකද උනේ? මුන් දෙන්න මොකද පුතාට කිව්වේ? ගැහුවද පුතාට? ඒ නෑ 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 නෝනා අපි මුට ගැහුවේ නෑ මුට ගැහුවේ නෑ මූ මේ මැද්දට පැනලා බස් එක වාහනත් හප්පලා මේ මගුලක් ගැහුවනේ. ඔව් නෝනා බලන්නකෝ මූ මේ මොකද්ද බස් එක එලවන්න ඉල්ලුවා බස් එක එලවන්න දෙන්න බෑ කියලා මේ බස් එක මැද්දට පැනලා මේ සුක්කානමක් කරකවලා මේ මගුලක් ගැහුවා මේ වාහනත් හැප්පුණා. ඇත්තද පුතේ මේ කියන්නේ? නෑ අම්මේ ඔය බොරු කියන්නේ මුන් දෙන්න බොරු බොරු ඔය. නෑ නෑ නෝනා මේකයි නෝනේ අහන්නකො කතාව අම්මට හුඩු බස් එක උඩිනුත් යනවා. මේකයි කතාව. මේ යකා ඉල්ලුවා මේ බස් එක එලවන්න ආසයි කියලා බස් එක එලවන්න පුළුවන්ද කියලා. මං එහෙම ලයිසන් තියෙන ලයිසන් නැති නිසා දෙන්න බෑ නෝනා. අපිවත් ඉතින් පොලිසියෙන් අල්ලන ලයිසන් නැතුව දීලා අහු වුණොත් පොලිසියට ඉවරයිනේ. දැන් මං බෑ කිව්වා. මූ මේ මැද්දට පැනලා මගුලක් ගැහුවනේ. වාහනත් හප්පලා උන් දැන් පොලිසියට කිව්වොත් මේ මූ පොලිසියෙන් අල්ලන් යනවා. අනේ අම්මේ මුන් දෙන්න මාව බය කරනවනේ පොලිසියෙන් අරන් යනවා කියලා. කොහොමද උන් පොලිසියට ගිහිල්ලා කිව්වොත් උඹ මෙහෙම මේ හැප්පුවා කියලා උඹට ආතල් නේ පොඩි එකෝ. අනේ අම්මේ මුන් දෙන්න මාව බය කරනවනේ. මෙහෙ වරෙන් යන්න පොඩි එකා. තොටත් ඕන නැති මගුලක් නෑ මගුල වල රෙද්දවල් අහනවා මෙහෙ වරෙන් යන්න. ඔව් ඔව් මේ පොඩි එකා අරන් යන මහ වාතයක් ඕක හදාගන්න ඕන පොඩ්ඩක් මේ පිළිවෙලක් ඇතුව ඕක හදාගන්න. තෝ මොනවද යකෝ මට කියන්නේ ළමයි හදන හැටි? හිටපන් අද කාලා කන්නියට. ඒ ගහගන්න එපා ඒ ගහන්න එපා ඒ කොන්දෝ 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 අම්මට සිරි ඔලුවටම කෙලි අම්මේ අයියෝ අම්මෝ. මෙහෙ වරෙන් යන්න පුතේ ඉඳ ගන්න. ඒ කොන්දෝ උඹට අවුලක් නෑ නේ උඹ හොඳින් නේද? වැඩි අවුලක් නෑ බං ඔලුවට ගහපු ගමන් පර්ස් එකෙන් රිදුනේ. අපි තැනට ආවා හැමෝටම කියන්න අපි තැනට ආවා ගැම්මෙන් ආවා. අම්මේ කොන්ද බහින්න ලෑස්ති වෙන්න හැමෝම අපි තැනට ආවා බහින්න ලෑස්ති වෙන්න අම්මේ කොන්ද අම්මෝ. ආ ඉක්මනට බහින්න ලෑස්ති වෙන්න බහින්න ලෑස්ති වෙන්න අපි තැනට ආවා අපි තැනට ආවා බහින්න ලෑස්ති වෙන්න බහින්න ලෑස්ති වෙන්න. අම්මේ මං අද මුහුදේ නානවා හරිද? පොඩ්ඩක් හිටහංකො මුහුදේ නාන්න කලින් මුහුදේ රැල්ල සැරද බලන්න ඕනේ. ආ බහින්න බහින්න හැමෝම පොඩ්ඩක් ඉන්න බහින්න බා දැන් බහින්න බා ආ බහින්න බහින්න හැමෝම බහින්න බහින්න බහින්න. මේ කොන්දෝ අද රැල්ලත් සැරයි වගේ නේ බං. උඹ නාන්න යනවද බං? මට නම් බෑත් වගේ බං. මං ඉන්නම් බං. මං ඉන්නම් බං කියන්නේ. මං ඉන්නම් බං මේ බස් එකේ. නෑ නෑ ඩ්‍රයිවර් අයියා යමන් යමන් කොහෙද යකෝ යන්නේ? පඳුරු අස්සේ යන්න එපා යමු යමු මං උඹ බලාගන්නම්. කොහෙද යකෝ යන්නේ යමන්කෝ. මං උඹ බලාගන්නම් මොන හරි කරදරයක් වුණා මං බලාගන්නම් යමන් යන්න. ඔන්න උඹ කියන නිසා යන්නේ හරිද? උඹ කියන නිසා යන්නේ මං. උඹ කියන නිසා. උඹ කියන නිසා. අඩේ මං ඉන්නම් කොන්දෝ. මෙතන නිකන් වතුර සීතලයි වගේ. අම්මෝ පට්ට සීතලයි යකෝ වතුර. ඒ ඩ්‍රයිවර් අයියේ මෝරෙක් එනවා, දුවපන් මෝරෙක් එනවා, දුවපන්. හැමෝම දුවපල්ලා මෝරෙක් එනවා. අම්මට සිරි මෝරෙක් එනවා යකෝ. හැමෝම නැගපල්ලා බස් එකට නැගපල්ලා. මං දැන් කොන්ද කියන නිසා නාන්න ගියා. හරි. ඉතින් ඔන්න ඔහොමයි අද වීඩියෝ එකත් ඉවර වුණේ. මේ වගේ ආතල් වීඩියෝ ඕන නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. අදට මං ගියා. Goodbye..